තයිලන්ත අග්‍රාමාත්‍ය ප්‍රජ්ජාන් ඕචා මහතා දෙදින සංචාරයක් සඳහා දිවයිනට පැමිණියේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ආරාධනාවකට අනුවයි. මෙම සංචාරය සඳහා තායිලන්ත අග්‍රාමාත්‍ය ආර්යාව මෙන්ම 40 දෙනෙකුගෙන් සමන්විත දූත පිරිසක්ද පැමිණ සිටිනවා. සංස්කෘතික සම්බන්ධතාවල සිට වාණිජ කටයුතු මෙන්ම ශ්‍රී ලංකාව හා තායිලන්තය අතර ඇති දීපාර්ශික සම්බන්ධතා සම්පූර්ණයෙන්ම ආවරණය වන පරිදි මෙහිදී නිල දීපාර්ශික සාකච්ඡා පැවැත්වීමට නියමිතයි. එමෙන්ම අනාගතයේදී එළඹීමට අපේක්ෂිත ශ්‍රී ලංකාව හා තායිලන්තය අතර නිදහස් වෙළඳ ගිවිසුම් පිළිබඳ සාකච්ඡා ආරම්භ කිරීම මෙම සංචාරයේ සුවිශේෂී අංගයක්ද වනවා.